ආයිබෝවන් දායකඩන YouTube චැනල් එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අපි ඉගෙනගත්තු දේවල් භාවිතා කරලා අපේ දත්ත පද්ධතිය ලස්සන කරගන්න කොහොමද කියලා. මගේ කලින් වීඩියෝ එකක ෆෝම් හදාගන්න විදිය මම විස්තර කළා. ඒ වගේ තවත් ෆෝම් එකක් හදාගන්න විදිය මුලින්ම කියලා දෙන්නම්. ඒකට ක්‍රියේට් ටැබ් එකේ තියෙන more forms මත ක්ලික් කරලා model dialog මත ක්ලික් කරන්න. ඊට පස්සේ ඕකේ සහ කැන්සල් කියලා තියෙන බටන් දෙක මකලා දාන්න. ඊට පස්සේ මම කලින් වීඩියෝ එකේදී කියලා දුන්න විදිහට ෆෝම් එක හදාගන්න. ඒ වීඩියෝ එක තවමත් ඔයා බලලා නැත්නම් දැන්ම මගේ පරණ වීඩියෝ ටික බලලා ඉන්න. ඒ විදිහට හැම ටේබල් එකකටම අපිට ෆෝම් හදාගන්න පුළුවන්. ඊළඟට මම ෆෝම් වලට දාන්න පුළුවන් settings ගැන කියලා දෙන්නම්. මුලින්ම design view වලින් open කරගන්න. ඊළඟට design tab එකේ තියෙන property sheet මත ක්ලික් කරන්න. එතකොට ලැබෙන වින්ඩෝ එක ගැන දැන් කියලා දෙන්න. මුලින්ම ෆෝම් එකේ පැත්තකින් ක්ලික් කරන්න. එතකොට තමයි ෆෝම් එකට අදාළ settings තියෙන්නේ. බටන් එක උඩ හරි ලේබල් එකක් උඩ හරි ක්ලික් කළොත් ඒ ක්ලික් කරපු එකට අදාළ තමයි settings එන්නේ. අපි ෆෝම් එකේ පැත්තකින් ක්ලික් කරන නිසා ෆෝම් එකට අදාළව settings හදාගන්න පුළුවන්. property sheet එකේ තියෙනවා තව tab පහක්. format tab එකේ තියෙනවා close කියලා බටන් එකක්. ඒක හැම වෙලේම yes කියලායි දීලා තියෙන්නේ. අපි ඒක no කියලා දුන්නොත් අපි අදපු ෆෝම් එක ක්ලෝස් කරන්න බැරි වෙනවා. එතකොට අනිවාර්යයෙන්ම අපි දාලා තියෙන බටන් එකක් ක්ලික් කරන්නම වෙනවා. ඒ නිසා අපි හැම වෙලේම ෆෝම් එකක් කරද්දී model dialog වලින් හදාන්න ඕනේ. ඒ වගේ settings ගොඩක් format tab එකේ තියෙනවා. ඒවා එකින් එක වෙනස් කරලා බලන්න කොහොමද ඒවා වැඩ කරන්න කියලා. ඊළඟට data tab එකේ පහළම තියෙන record logs කියන එක හැම වෙලේම no logs කියලායි තියෙන්නේ. ඒක අපි all records කියලා දුන්නොත් අපි ක්ලික් කළාට මොනවත් වෙන්නේ නැහැ. අපි ওই settings එක text box එකකට දුන්නොත් එහෙම ඒකට අපිට data enter කරන්න බැරි වෙනවා. ඒක අපිට වැදගත් වෙන අවස්ථා තියෙනවා. එකක් තමයි අපි data enter කරන වෙලාවයි දිනේ නිකම්ම fill වෙන්න දැම්මාම ඒක වෙනස් කරන්න බැරි වෙන මේ record logs කියන එක භාවිතා කරන්න පුළුවන්. ඊළඟට event tab එකේ timer interval කියන එකයි on timer කියන එකයි ගැන කියන්න. අපි on timer කියන එකට මොකක් හරි ක්‍රියාවක් දීලා timer interval කියන එකට ඒක ක්‍රියාත්මක වෙන්න ඕන පමණ කාලෙකින්ද කියලා දෙන්න පුළුවන්. මෙතනදී අපි කාලය දෙන්නේ මිලි තත්පර වලුනේ. තත්පරයකට මිලි තත්පර 1000ක් තියෙන නිසා විනාඩියකින් වැඩේ වෙන්න නම් අපි 60000 කියලා දාන්න ඕන. මේ ටික තමයි ප්‍රධාන වශයෙන් කියලා දෙන්න තියෙන්නේ. තව ගොඩාක් settings තිබුණත් ඒවා අපි වැඩි භාවිතා කරන්නේ නැහැ. ඊළඟට මම ඉතාමත් වැදගත් දෙයක් කියලා දෙන්නම් ඔයාලට. ඒ තමයි කාටවත් අපි හදපු data base එක වෙනස් කරන්න බැරි වෙන්න හදන්න කියලා. ඒකට අපි සියලුම forms model dialog වලින් හදා ගන්න ඕනේ. අනිත් එක form එකේ close button deactivate කරලා තියෙන්න ඕනේ. මම කලින් කියලා දුන්න විදිහට. අනිත් කාරණේ තමයි දැන් කියලා දෙන්න යන්න. ඒකට ඉහළ වම් පැත්තේ කෙළවරේ තියෙන arrow key එකට ක්ලික් කරලා එතන පහළම තියෙන more commands වල ක්ලික් කරන්න. ඊට පස්සේ වම් පැත්තේ තියෙන current database කියන එකට ක්ලික් කරන්න. එතනදී display form කියන එකට අපි database එක open වෙද්දී open වෙලා තියෙන්න ඕන form එක දෙන්න පුළුවන්. ඊගාවට
document window options කියන එකට overlapping window කියන එක ක්ලික් කරන්න. ඊළඟට display navigation pane කියන එකේ tick එක අයින් කරන්න. ආයෙත් තව allow full menus කියන එකයි allow default shortcut menus කියන එකයි ඒකෙ tick එක අයින් කරන්න. මම ඔය කිව්ව විදිහට settings ටික හදාගත්තට පස්සේ ඔයාටවත් ආයේ design view එහෙම යන්න බෑ. ඒ නිසා අලුත් මොනවත් කරන්න බෑ. data enter කරනවා ඇරෙන්න. ඒ හින්දා මම කියපු settings හදාගන්න කලින් ඔයා බලන්න ඔයාට අවශ්‍ය විදිහට නිවැරදිව database එක හදලා තියෙනවද කියලා. බැරි වෙලාවත් ඔයා හදලා ඉවර වෙන්න කලින් ඔය settings ටික දැම්මොත් එහෙම ආයේ අලුත් access file එකක් open කරලා ඒකේ external data ගිහිල්ලා import and link කියන එකේ තියෙන new data source කියන එක ක්ලික් කරලා access තෝරන්න. ඊට පස්සේ අර පරණ ෆයිල් එක තෝරලා ඒකේ ඔයා හදපු table, query, form, report ඔක්කොම අලුත් ෆයිල් එකට import කරන්න. ඊට පස්සේ ඔයාට උවමනා වෙනස්කම් කරගෙන අර මම කියලා දීපු settings ටික හදාගන්න. ඒ වගේම මෙතනදී මම data import කරන එක ගැන කියවන්නේ. අපිට access වලදී import විතරක් නෙමෙයි export කරන්න පුළුවන්. ඒකට external data tab එකේ export යටතේ තියෙන අපිට අවශ්‍ය format එක තෝරලා export කරන්න පුළුවන්. Excel, Word, PDF, text, email කියන මේ ඕන එකකට අපිට export කරන්න පුළුවන්. ඊළඟට මම කියලා දෙන්න යන්නේ අපි කලින් වීඩියෝ එකක කියලා දීපු relationship දාලා තියෙන ඒවා බලා ගන්න හැටි මකන හැටි. ඒකට database tools tab එකේ ක්ලික් කරන්න. ඊට පස්සේ ඒකේ තියෙන relationships කියන එක උඩ ක්ලික් කරන්න. එතකොට අපි දාලා තියෙන relationship ඔක්කොම පෙන්වනවා. relationship එකක් edit කරන්න හරි delete කරන්න හරි ඕමනම් මුලින්ම අදාළ ඊට උඩ ක්ලික් කරලා ආයෙ right click කරලා එතනදී ලැබෙන pop up menu එකේ edit or delete තෝරලා අවශ්‍ය දේ කරන්න පුළුවන්. මගේ access පාඩම් මාලාව අවසාන අදියරට දැන් වෙලා තියෙන්නේ. අවසාන වශයෙන් කියන්න query ගැන. මතකද අපි query wizard යද්දි තිබුණ duplicate query කියලා එකක්. ඒකෙන් අපි කරන්නේ අපි enter කරලා තියෙන data වල duplicate ඒවා හොයලා දෙන එකයි. මෙතනදී එකම table එකේ විතරක් නෙමෙයි table කීපයක තියෙන දත්තත් සංසන්දනය කරලා බලන්න පුළුවන්. ඊගාවට unmatched query. ඒකින් කරන්නේ අපි table දෙකක් සංසන්දනය කරලා එකක නැති අනිකේ තියෙන ඒවා හොයලා දෙන එකයි. උදාහරණයක් විදිහට අපි හදපු database එකේ තියෙන්නේ පාසලක ළමයින්ගේ විස්තරනේ. ඒකේ එක table එකක තියෙනවා සියලුම ළමයින්ගේ විස්තර. තව එකක් තියෙනවා එක් විෂයන් වලට ලබාගත් ලකුණු දාන්න. එතකොට මෙතනදී අපිට unmatched query භාවිතා කරලා අපිට ලකුණු enter කරලා නැති ළමයින්ගේ list එකක් ගන්න පුළුවන්. එහෙනම් මගේ access පාඩම් මාලාව මෙතනින් ඉවර කරනවා. දැන් ඔයාලා මම කියලා දීපු ඒවා කරලා බලන්න. ඒ ගමන් මේ වීඩියෝ එකට
लाइक එකක් දාලා channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. බොහොමත්ම ස්තුතියි මේක නැරඹුවාට. ආයුබෝවන්.